ආයිබෝන් කියලා පිළිගන්නවා SL ප්‍රමෝ YouTube channel එකට. ඉතින් ඔය ස්මාර්ට්ෆෝන් ගැන ලොකු අවබෝධයක් තියෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම Xiaomi ස්මාර්ට්ෆෝන් ගැන දන්නවා ඇති. ඉතින් ඔයාලට මතක ඇති කලින් අවුරුද්දවල Xiaomi සමාගමේ Note series එක ගොඩක් දෙනෙක් අතරේ ජනප්‍රිය වුණා. මේ අතරේ Xiaomi Redmi Note 7 ඒ වගේම Xiaomi Redmi Note 8. ඒ වගේම තමයි 2020 දී Xiaomi Redmi Note 9 කියලා ස්මාර්ට්ෆෝන් එකක් ඇවිල්ලා තිනවා. ඒ වගේම Xiaomi Redmi Note 9 Pro Max කියලා ස්මාර්ට්ෆෝන් එකක් ඇවිල්ලා තිනවා. ඉතින් කොහොම වුණත් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Xiaomi Redmi Note 9 කියන මේ බජට් ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් මේක අපිට රුපියල් 37000 38000 වගේ මුදලක් එද්දී ශ්‍රී ලංකාව තුලදී මෙලදී ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ කැමරා සෙටප් එක, ඒ වගේම ඩිසයින් එක, ඩිස්ප්ලේ එකත් එක්ක මේ ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා. ඉතින් වීඩියෝ එක යන්න කලින් තාමත් channel එක subscribe වෙන්න නැත්නම් අනිවාර්යයෙන්ම රතු පාට subscribe button එක click කරලා subscribe වෙලා ඉන්න. ඉස්සරහට මම මේ වීඩියෝ upload කරනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් හැමදේටම කලින් අපි මේ ස්මාර්ට්ෆෝන් එක මුලින්ම අන්බොක්ස් කරගනිමු. මේ විදිහට box එක open කරගත්ත ගමන් අපිට බලා ගන්න ලැබෙන්නේ තවත් පොඩි box එකක්. ඒක ඇතුළේ අපිට back cover එක, ඒ වගේම SIM removing tool එක, ඒ වගේම paperwork බලා ගන්න පුළුවන්. හරි, ඊළඟට අපේ device එක තමයි අපිට box එකේ බලා ගන්න ලැබෙන්නේ. Xiaomi Redmi Note 9 එක. ඉතින් ඒක පැත්තකින් තියාගත්තාම USB type C cable එකක් අපිට මේ ස්මාර්ට්ෆෝන් එක ලැබිලා තිනවා. ඒ වගේම 18 watt fast charge adapter එක ලැබිලා තිනවා. මේ ස්මාර්ට්ෆෝන් එක අපිට earphones ලැබෙන්නේ නැහැ. ඉතින් මේක ඩිසයින් එක ගත්තොත් ඉතින් මේකේ බෑක් එක ගොඩක්ම glossy finish එකක් සහ අතට හොඳට grip වෙන විදිහට edges curve කරලා හදලා ඒවලා තියෙනවා. ඒ වගේම punch hole display එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම 48 megapixel AI quad camera setup එකක් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ rear mounted fingerprint sensor එකකුත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම flashlight එකකුත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ වටේ මොනවද තියෙන්නේ කියලා බලමු. වම් පැත්තේ power button එක, volume button අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකේ දකුණු පැත්තේ SIM tray එක අපිට බලා ගන්න පුළුවන්. මේකේ 3 card slot එකක් විතරනවා තියෙන්නේ. එහෙනම් ෆෝන් එක උඩ IR blast එකත් එක්ක secondary noise cancellation microphone එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ෆෝන් එකේ bottom එක පැත්තට ගියොත් 3.5mm headphone jack එක, ඒ වගේම main mic එක, ඒ වගේම USB type C port එකත් එක්ක speaker එකත් අපිට බලා ගන්න පුළුවන්. මේකේ තියෙන්නේ single speaker එකක්. ඒ වගේම ඩිස්ප්ලේ එකේ උඩ තියෙනවා punch hole එකක්. ඒක තමයි මේකේ selfie කැමරාව පටන් වෙලා තියෙන්නේ. උනත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකක් හරහා community එක තියාගන්න පුළුවන් වෙලා තියෙන්නේ අපේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකකින්ද. ඒකින්ද අපි දැන් කතා කරමු මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. ඉතින් මේකට තියෙන්නේ අඟල් 6.3ක IPS LCD ඩිස්ප්ලේ එකක්. ඒ වගේම 83.5ක screen to body ratio එකක් මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම 1080x2340 pixels විදිහට තමයි අපේ මේ ස්මාර්ට්ෆෝන් එකේ screen resolution එක අපිට බලා ගන්න. ඒ වගේම මේකට 395 ppi density එකක් තියෙනවා. ඉතින් මේක ගොඩක්ම ලොකු density එකක්. ඉතින් ඒකින්ද මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම smooth විදිහට අපිට films ඒ වගේම games play කරගන්න පුළුවන්. ඒ වගේම මේ display එක protect කරලා තියෙන්නේ Corning Gorilla Glass 5 කියන version එකෙන්. ඉතින් ඒ වගේම තමයි මේ display එක අපිට ගොඩක්ම AMOLED display එකක් වගේ හොඳ color range එකක් බලා ගන්න පුළුවන්. මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට 3GB RAM එකක් වගේම 4GB RAM එකක් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම 64GB internal storage එකක් එක්ක වගේම 128GB internal storage එකක් එක්ක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ internal storage එක මදි කියලා හිතනවා නම් මේකේ තියෙන 3 card slot එකේ dual sim වගේම SD card එකක් use කරන්නත් පුළුවන් පහසුකම තියෙන හින්දා ඔයාලට memory එක expand කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන RAM එකත් එක්ක මේ ස්මාර්ට්ෆෝන් එක කිසිම ලැග් වීමක් නම් තාම බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම මේක ගොඩක්ම හොඳට perform කරන්න මේකේ තියෙන chipset එක වෙන්නේ MediaTek Helio G85 කියන chipset එක. ඒ වගේම මේක අපිට octa core විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ GPU එක වෙන්නේ Mali G52 කියන MC2 GPU එක. මේ ටික තමයි රුපියල් 40000කට අඩුවෙන් ලබා ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එක තියෙන පුළුවන් හොඳම ස්පෙસિෆිකේෂන්. ඉතින් මේ ස්පෙක්ස් එක MIUI 11 වගේම Android 10 ලබා දීලා තියෙන හින්දා ගොඩක්ම ස්මූත් විදිහට මේ software එක run වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක්ම හොඳ මට්ටමේ fingerprint sensor එකක් එක්ක facial recognition පහසුකම මේ ස්මාර්ට්ෆෝන් එකේ ගොඩක්ම හොඳට improve කරලා තියෙනවා. fingerprint එකම ගොඩක්ම fast, ඒ වගේම facial recognition ගොඩක්ම fast. ඉතින් Redmi වගේ සමාගමක මේ වගේ ගොඩක්ම fast fingerprint sensor එකක් budget smartphone එකකට ලැබෙනවා කියන්නේ ගොඩක්ම හොඳ දෙයක්. ඉතින් මේ හැම දෙයක් එක්කම හොඳට perform කරන්න මේ smartphone එකට power එක ලබා දෙන්නේ mAh 5020ක 18 watt fast charging support කරන බැටරි එකක්. ඒ වගේම මේක 0 ඉඳන් 100ට charge කරන්න
ගත වෙන්නේ පැය දෙකක වගේ ඉතා පොඩි කාලයක් කියලා තමයි Redmi සමාගම කියන්නේ. ඉතින් මේ ගොඩක්ම ලොකු වගේක් පැය දෙකක් කියන්නේ ඉතාමත් පොඩි වෙලාවක්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ ගොඩක්ම ලොකු බැටරි කැපැසිටි එකක් තියෙන හින්දා මේ ස්මාර්ට්ෆෝන් එක අපිට පවර් බැංක් එකක් විදිහට චූස් කරන්න. ඒ කියන්නේ එක කේබල් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට කනෙක්ට් කරලා ඒ කේබල් එකේ අනිත් පැත්ත තවත් ස්මාර්ට්ෆෝන් එකකට කනෙක්ට් කරාම මේ ස්මාර්ට්ෆෝන් එක හරහා අනිත් ස්මාර්ට්ෆෝන් එක අපිට charge කරගන්න පුළුවන්. ඉතින් දැන් කතා කරන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන් ෆීචර් එකක් වෙන මේකේ කැමරා සෙටප් එක ගැන. ඉතින් මේකේ බෑක් කැමරා එක quad කැමරා සෙටප් එකක්. ඒ කියන්නේ කැමරා 4ක සෙටප් එකක්. 2020 දී රිලීස් වුණ ස්මාර්ට්ෆෝන් ඔක්කොගෙම වගේ මේ කැමරා ඩිසයින් එක තමයි අපිට බලා ගන්න ලැබුණේ. කොහොම වුණත් මේක අපිට මේන් සෙන්ස් එක විදියට 48 මෙගාපික්සල් අපේජ් එක 1.8 වයිඩ් ලෙන්ස් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 8 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක්. ඒ වගේම 2 මෙගාපික්සල් මැක්‍රෝ ලෙන්ස් එකක් එක්ක 2 මෙගාපික්සල් ඩෙප්ත් සෙන්ස් එකකුත් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. නමුත් ඔයාලා කැමරා එක ඕපන් කරපු ගමන් සෙට් වෙන්නේ අපි 12 මෙගාපික්සල් සෙන්ස් එකකට. ඒ මොකද? ඒ කියන්නේ මේකේ 48 මෙගාපික්සල් සෙන්ස් එකක් තිබුණාට ඩිෆෝල්ට් සෙට් වෙන්නේ 48 මෙගාපික්සල් වලින් ඩීටේල් අරගෙන 12 මෙගාපික්සල් එකකින් ෆොටෝ එකක් කැප්චර් කරන විදිහට. ඉතින් මේ Redmi Note 8, Redmi Note 7 ඒ ස්මාර්ට්ෆෝන් වලත් එහෙමයි. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ ෆොටෝ එකක් කැප්චර් කරන්න කලින් අපි මේක මේ තියෙන 48M කියන එකට මාරු වෙලා ෆොටෝ එක කැප්චර් කරන්න කියලා. එතකොට තමයි ගොඩක්ම හොඳ ඩීටේල් ඇතුව අපිට ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේක සෙල්ෆි කැමරා එක 13 මෙගාපික්සල් වයිඩ් ලෙන්ස් එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන්. අපේච් එක f2.3 විදිහට. ඉතින් මේ කැමරා සෙටප් දෙක ගැනම ගොඩක්ම සතුටු වෙන්න පුළුවන් මට්ටමක තියෙනවා. ගොඩක්ම මිඩ් රේන්ජ් ස්මාර්ට්ෆෝන් එක වගේ ගොඩක්ම හොඳට කැමරා ක්වොලිටි එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ 4K වීඩියෝ රෙකෝඩ් කරන්න පහසුකම නම් අපිට ලබා දීලා නැහැ. ඉතින් Xiaomi Redmi Note 8 එකේ මේ පහසුකමත් අපිට ලබා දීලා තිබුණා. ඉතින් මේක මම දකින පොඩි නෙගටිව් පොයින්ට් එකක්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක, ඒ වගේම බැටරි එක, ඒ වගේම මේක ඩිසයින් එකත් එක්ක බලුවම රුපියල් 40000කට අඩුවෙන් ගන්න තියෙන හොඳම ඩිවයිස් එකක් කියලා මට මේ Xiaomi Redmi Note 9 ස්මාර්ට්ෆෝන් එක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ස්පෙસિෆිකේෂන් වලට අමතරව මේකේ performance ගොඩක්ම හොඳ මට්ටමක අපිට බලා ගන්න පුළුවන් වෙන හින්දා මේ ස්මාර්ට්ෆෝන් එක 2020 දී යූස් කරන්න තියෙන හොඳම ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලට මොකක්ද හිතන්නේ? ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක මට වැඩි ඔයත් දන්න දේවල් ඇති. ඉතින් ඒවත් පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න හැමෝටම දැනගන්න. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ ආසම ෆීචර් එක මොකක්ද? ඒ වගේ දේවලුත් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති ලයික් කරන්න. තාමත් YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් subscribe කරලා subscribe වෙලා ඉන්න. ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් මම අප්ලෝඩ් කරන හින්දා. ඉතින් අදට ගිහිල්ලා එන්න තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනවා.